පැහැදිලි කරන්නේ කළු කුහරයක් හැදෙන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් ඔයාලට කළු කුහරයක් කියපුවම යම්කිසි අවබෝධයක් ඇති. මම අද ඔයාලට කියලා දෙන්නම් කළු කුහරයක් ඇත්තටම කොහොමද හැදෙන්නේ කියලා. සාමාන්‍යයෙන් කළු කුහරයක් ඇති වෙන්නේ තරුවක් මිය ගියාට පස්සේ. ඊට අමතරව කළු කුහරය හැදෙන වෙනත් ක්‍රමක් තියෙනවා. තරුවක් මිය ගිහිල්ලා කළු කුහරයක් කොහොමද හැදෙන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම්. නමුත් කළු කුහර ගැන කතා කරන්න කලින් අපි දැනගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මුලින්ම දැනගන්න ඕනේ තරුවක් කියන්නේ මොකක්ද? තරුවක් ආලෝකයේ විහිදුවන්නේ කොහොමද? වස්තුවක වියෝග ප්‍රයෝගය කියන්නේ මොකක්ද? සහ ගුරුත්වය ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. ගුරුත්වාකර්ෂණ ඇති වෙන හැටි මම කලින් වීඩියෝ එකකින් කතා කළා. බැලුවේ නැත්තම් ඒකත් බලලා ඉන්න. මෙන්න මේ දේවල් ගැන යම් කිසි අවබෝධයක් තියෙනවා නම් කළු කුහරයක් හැදෙන හැටි ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. හරි, මම මුලින්ම ඔයාලට පැහැදිලි කරන්නම් තරුවක් කියන්නේ මොකක්ද? ඒ වගේ දීප්තිය ඇති වෙන්නේ කොහොමද කියලා. තරුවක් කියන්නේ Taman විසින්ම එළිය විහිදුවන වස්තු වලට. මේවා ගිනිගෙන දැවෙනින් පවතින වස්තු. සූර්යා කියන්නේ තරුවක්. සාමාන්‍යයෙන් විශ්වයේ තරු ට්‍රිලියන ගණනක් තියෙනවා. තරුවල ප්‍රමාණය අනුව ඒ වගේ උෂ්ණත්වය වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් තරුවල ස්කන්ධයම ඉන්නේ සූර්ය ස්කන්ධ එකක වලින්. ඒ කියන්නේ අපේ සූර්යාගේ ස්කන්ධය වගේ කී ගුණක ස්කන්ධයක්ද කියලා. තරුවක් මිය ගියට පස්සේ මොකද වෙන්නේ කියලා තීරණය වෙන්න තරුවේ ස්කන්ධය බලපානවා. සූර්ය ස්කන්ධ ගේකක 1.4ට වඩා අඩු තරු මිය ගියට පස්සේ සුදු වාමන තරු බවට පත් වෙනවා. අපේ සූර්යයත් කවදා හරි සුදු වාමන තරුවක් බවට තමයි පත් වෙන්නේ. සූර්ය ස්කන්ධ ගේකක 1.4 සිට 2.8 දක්වා තරු මිය ගියට පස්සේ න්‍යූට්‍රෝන තරකා බවට පත් වෙනවා. ඒව ගැන මම වෙනම වීඩියෝ එකකින් පැහැදිලි කරන්නම්. සූර්ය ස්කන්ධ ගේකක 2.8ට වඩා වැඩි තරු මිය ගියට පස්සේ තමයි කළු කුහර බවට පත් වෙන්නේ. දැන් අපි බලමු තරුවක් කොහොමද එළිය විහිදුවන්නේ කියලා. තරුවක හරස් කඩක් බැලුවොත් මෙන්න මේ වගේ. තරුවේ කෝ එක නැත්තම් හරයේ සිද්ධ වෙනවා නැෂ්ටික විලයන ප්‍රතික්‍රියාවක්. නැෂ්ටික විලයන ප්‍රතික්‍රියාවකදී වෙන්නේ පරමාණු දෙකක් හෝ කීපයක් එකතු වෙලා තනි පරමාණුවක් හැදෙන එක. ඔයාලා දන්නවා ඇති නැෂ්ටික ප්‍රතික්‍රියාවක් ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒකට පරමාණු දෙක නැෂ්ටි එකට හපන්න ඕනේ. නැෂ්ටි ධන ආරෝපණ නිසා මේවා විකර්ෂණය වෙනවා. නැෂ්ටි වල මේ විකර්ෂණ බලය ඉතා අධික අගයක්. ඒ නිසා මේවා එකිනෙකට හපන්න විශාල ශක්තියක් ඕන වෙනවා. සාමාන්‍යයෙන් සූර්යාගේ ප්‍රමාණ උෂ්ණත්වයක් නැහැ මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්න. නමුත් සූර්යාගේ අභ්‍යන්තරයේ තියෙන අධික පීඩනය නිසා අඩු උෂ්ණත්වයකදී මෙම ප්‍රතික්‍රියාව සිද්ධ වෙනවා. හරියට නිකන් ප්‍රෙෂර් කුකර් එකක වැඩි පීඩනයක් යටතේ සෙල්සියස් අංශක 100ට අඩු උෂ්ණත්වයක වතුර නටනවා වගේ. මේ ප්‍රතික්‍රියාවේදී වෙන්නේ හයිඩ්‍රජන් පරමාණු විලයන වෙන එක. ඒ කියන්නේ හයිඩ්‍රජන් පරමාණු වල නැස්ටි එකිනෙකට ගැටිලා හීලියම් පරමාණු හැදෙනවා. සාමාන්‍ය සූර්යාගේ නම් තප්පරයකදී හයිඩ්‍රජන් පරමාණු මිලියන 700ක් පමණ විලයන වෙලා හීලියම් පරමාණු හැදෙනවා. නමුත් හයිඩ්‍රජන් පරමාණු විලයන වෙනකොට ස්කන්ධ හානියක් වෙනවා. ඒ කියන්නේ විලයනය වුණ හයිඩ්‍රජන් පරමාණු වල ස්කන්ධයට වඩා අලුතෙන් හැදිච්ච හීලියම් පරමාණු වල ස්කන්ධය අඩුයි. ඒ හානි වුණ ශක්තිය තමයි ආලෝකයේ තාපයේ විදියට එළියට නිකුත් කරන්නේ. ඒ ශක්තිය හොයන්න පුළුවන් E සමානයි MC වර්ගයේ සමීකරණය මගින්. එතකොට සූර්යාගෙන් ආලෝක ශක්තිය තාප ශක්තිය ලෙස පොළවට ලැබෙන්නේ මෙන්න මේ ප්‍රතික්‍රියාව වෙලා නිකුත් කරන ශක්තිය තමයි. මෙන්න මෙහෙමයි තරුවක් ආලෝකයේ විහිදුවන්නේ. දැන් අපි බලමු වියෝග ප්‍රයෝගය කියන්නේ මොකද්ද කියලා. වියෝග ප්‍රයෝගය කියන්නේ කිසියම් ග්‍රහලෝකයක තියෙන වස්තුවක් එම ග්‍රහලෝකයේ ගුරුත්වාකර්ෂණයෙන් මුදවලා ග්‍රහලෝකෙන් එළියට යන්න ලබා දෙන්න ඕන ප්‍රයෝගය. සාමාන්‍යයෙන් පෘථිවි ගුරුත්වාකර්ෂණයෙන් මුදවලා අභ්‍යවකාශයට වස්තුවක් යවන්න නම් වස්තුවට තප්පරයට කිලෝමීටර් 11ක ප්‍රයෝගයක් ලබා දෙන්න ඕන. මේ ප්‍රයෝගය ගණනය කරන්න පුළුවන් මෙන්න මේ සමීකරණය. M කියන්නේ ග්‍රහලෝකයේ ස්කන්ධය. R කියන්නේ ග්‍රහලෝකයේ අරය. ස්කන්ධය වැඩි සහ අරය අඩු ග්‍රහලෝකවල වියෝග ප්‍රයෝගය වැඩි බව දැන් ඔයාලට තේරෙනවා ඇති. දැන් අපි බලමු තරුවක් මිය ගියාට පස්සේ කොහොමද කළු කුහරයක් හැදෙන්නේ කියලා. මම මුලින්ම කිව්වා කළු කුහරයක් හැදෙන්නේ සූර්ය ස්කන්ධ ගේකක 2.8ට වඩා වැඩි තරු මිය ගියාට පස්සේ කියලා. අපි දැන් ඒ වගේ තරුවක් සලකමු. සාමාන්‍යයෙන් සෑම තරුවකම බලයන් දෙකක් ක්‍රියාත්මක වෙනවා. එකක් තමයි එයාගේ ස්කන්ධය නිසා ඇතිවන ගුරුත්වාකර්ෂණ බලය. අනික තමයි තරුව මාධ්‍යයේ සිදුවන නැෂ්ටික ප්‍රතික්‍රියාව නිසා
අභ්‍යන්තරයෙන් තරුවේ පෘෂ්ඨයේ එළියට තල්ලු කරන බලය. මේ බලයන් දෙක බැලන්ස් වෙලා තියෙන නිසා තමයි තරුව විනාශ වෙන්නේ නැතුව සමතුලිතව තියෙන්නේ. තරුවක් මිය යනකොට එයාට තියෙන ඉන්ධන ඔක්කොම ඉවර වෙනවා. ඒ කියන්නේ නැස්ටික විලයන ප්‍රතික්‍රියාවට අවශ්‍ය හයිඩ්‍රජන් ඉවරලා යනවා. දැන් මොකද වෙන්නේ? නැස්ටික ප්‍රතික්‍රියාව නතර වෙන නිසා තරුවේ පෘෂ්ඨයේ මට ඇති වුණ අභ්‍යන්තර බලය නැති වෙලා යනවා. ඒ කියන්නේ අර සමතුලිතතාවය බිඳ වැටෙනවා. දැන් අභ්‍යන්තර බලයට වඩා ගුරුත්වාකර්ෂණ බලය ප්‍රබල වෙන නිසා කෙටි කාලයක් තුළදී තරුව තමන් තුළටම කඩා වැටෙනවා. එනම් තරුවේ පෘෂ්ඨය ඇතුළට කඩන් වැටෙනවා. ඒ කියන්නේ තරුව සංකෝචනය වෙන්න ගන්නවා. දැන් තරුව සංකෝචනය වෙන නිසා ඇතුළේ පීඩනය වැඩි වෙනවා. පීඩනය වැඩි වෙන නිසා හීලියම් පවා විලයන වෙලා කාබන්, ඔක්සිජන්, සල්ෆර්, සිලිකන්, අයන් කියන මූල ද්‍රව්‍ය හරය එකතු වෙනවා. සිලිකන්, අයන් වැනි මූල ද්‍රව්‍ය නිසා හරයේ අධික ඝනත්වයක් තියෙනවා. වැඩි පීඩනයක හීලියම් විලයන වෙන නිසා අධික ශක්තියක් නිදහස් වෙනවා. මේ ශක්තිය සුපර්නෝවා පිපිරුමක් ලෙසින් තරුව පුපුරා යනවා. පිපිරුමෙන් කොටසක් තරුවෙන් අයින් වෙලා යනවා. ඉතුරු ටික හරයේ තියෙන අධික කුරුත්වය නිසා තරුව තුළටම කඩාගෙන වැටෙනවා. දැන් තරුව තමන් තුළටම කඩන් වැටෙන නිසා තරුවේ අරය අඩු වෙනවා. අරය අඩු වෙන නිසා වියෝග ප්‍රවේගය වැඩි වෙන්න පටන් ගන්නවා. එම නිසා පෘෂ්ඨෙන් වස්තුවක් ඉවත් වෙන්න විශාල වේගයක් ඕන වෙනවා. මෙහෙම හැකිල්ලා ගිහිල්ලා තරුවේ විස්කම්භය ආසන්න වශයෙන් කිලෝමීටර් 18ක් පමණ වෙනකොට වියෝග ප්‍රවේගය ආලෝකයේ ප්‍රවේගයට සමාන වෙනවා. ඒ කියන්නේ ආලෝකයට පමණයි දැන් ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රයෙන් මිදිලා එළියට යන්න පුළුවන්. නමුත් තරුව තවදුරටත් හැකිලන නිසා වියෝග ප්‍රවේගය ආලෝකයේ ප්‍රවේගයත් ඉක්ම වෙනවා. එනම් ආලෝකයටවත් දැන් මේ ගුරුත්වයෙන් නිදහස් වෙලා එළියට යන්න බෑ. ඒ නිසයි කළු කුහර කියලා මේවට කියන්නේ. කිසියම් වස්තුවක ඉඳලා ආලෝක කිරණ අපේ ඇසට ආවොත් විතරයි එතන වස්තුවක් තියෙනවා කියලා අපිට පේන්නේ. නමුත් කළු කුහරෙන් එළියට ආලෝකයටවත් එන්න බැරි නිසා ඒ අපිට දැర్శණය වෙන්නේ නැහැ. ඒක තනිකරම කළු කුහරයක්. කළු කුහර ගැන මීළඟ කොටසෙන් අපි නැවත හමු වෙමු. ඔබට සුබ දවසක්.